ඉවත්වනකුණු යලි රෙදිපිලි මත තැන්පත් වීම වළක්වන anti redeposition polymer තාක්ෂණයෙන් bubble washing powder वर्ष इग्दास नमस्य हेटहते ओक्टोबर मास दह नमवेनि दिन आर्यदास पीरिस सह पुष्पा विजयरत्न दंपतींट संपतक्व लुगेगुड मिरिहानेदी उपत लैबू चरिता प्रियदर्शिनी पीरिस लदेरिय सोहोयुरियन देदेनेकुगेन समन्वित पौले बालदरुवा विय वर्ष इग्दास नमस्य हेट्टैथुनेदी स्वकीय प्राथमिक अध्यापनीय सदहा चरिता लदेरिय लुगेगुड अनुला विद्यालयट ऐतुलत् पन्विय इवकट श्रीलंका ग्वन्विदुली संस्थावे ज्येष्ठ माध्यवेदियकु सह विशिष्ट परिपालकियकु वू स्वकीय पियानन्गे सह जयंत पीरिस सह रंजित पीरिस यन बाप्पला देदिनागेद आभासय लबमिन कुडा कल सिटम निवेदन कटियुतु वलट वेडि लदियावक् देक्वू चरिता सिसुविय इवकट अनुला विद्यालये पवत्वन लद विशेष उत्सव अवस्थावन स्वकीय सुगायनेन वर्णवत् करवूये गायनेट ऐय सतुवु सहज कुशलतावय मनाव विदहा पामिने पासलेदी दयानिल लंपिटिय क्रिस्टीन दिसानायक सह विमला अमरदेव यन गुरु मैनिवरुन यटते उडरट नर्तने हदैरु चरिता देरिय नर्तनेट अमतरव गायनेटद हपंकम पैवाय निवेदिकावक वीमे सिहिनेय पासल समयेदीम मुदुन्पत् करगनिमिन 1984 वसरेदी स्वकीय पियानन्के बाल सोहुयुरु जयंत पीरिस महतागे मगपेन वीम यटते श्रीलंका ग्वन्विदुली संस्थावे वेडसटान संदहा संबंध वीमट चरिताट अवस्थाव लबिने पासल अध्यापनय सार्थकव निमा किरीमेन पसुव 1985 वसरेदी निवेदिकावक वशयेन स्वकीय प्रथम ग्वन्विदुली वेडसटान සොඳුරු සෙවන ඉදිරිපත් කිරීමට සමත් විය 1994 වසරේදී ගුවන්විදුලි සංස්ථාවේ සහන නිවේදිකාවක වශයෙන් පත්වන ඇය 1995 වසරේදී ප්‍රවෘත්ති නිවේදිකාවක් වශයෙන් ස්වකීය වෘත්තීය වපසරිය වඩාත් පුළුල් තලයකට ගෙන යාමට සමත් වූ ආය 1983 වසරේ සිට අඛණ්ඩව දශක 4ක් ඇසී දිසී ද්විමාත්වෙන්ම නිවේදිකාවක ලෙස රසික හදවත් ස්පර්ශ කළ චරිතාවන් ජාතික ගුවන්විදුලියේ मतकये रेंदुनुकी इदा अपदुटु चित्रपटेकिन अंबिगा गीतेन गीते वेनी रसविंदनात्मक वेडसटहंद स्वाधीन रूपवाहिनी सेवये कला रसांग वेनी संस्कृतकमे वेडसटहंद जातिक रूपवाहिनी शनिदा वासुना वेनी अनुग्रहक वेडसटहंद रसिक दनन्वित गेन एमहिला पुरोगामी विय उपतिन्म उरुमवु स्वकीय गायन हेकियाव वडवडात उपमट्टम करगनु बस बी विक्टर पेरेरा सह विशारद एडवर्ड जयकोडियान गुरुवरुन यटते उत्तर भारतीय रागधारी संगीत हेदेरु तुरुनु चरितावान 1987 वसरेदी श्रीलंका ग्वन्विदुली संस्थावे गायन शिल्पी परीक्षणयेन समत्व ए श्रेणीये गायिकावक वशयेन्द नूर्तिगी शिल्पिनियक वशयेन्द श्रेणीगत वू आय 1998 वसरे यदी तिबु कांता दिने निमित्तेन निर्मित गायिकावन सिय दिनकु हंड मुसुकल दल्वालमु अपि एकैटि पहनक गीतेहि तनु निर्माणे सह संगीते वेनुवेन एवकट कोलंब विश्वविद्यालये नीतिपीठये एगयीम सम्मानयटद चरितावन पात्र वू आय 2008 वसरेदी इंदियानु भात्खण्डे विश्वविद्यालयेन विशारद उपाधिय हिमिकर गेनीमटद अय समत्पन्नीय स्वकीय माध्य वृत्तियेहि गुणात्मक वर्धनयट अवसि अध्ययन पहसुकम सपुरा गनुवस श्री जयवर्धनपुर विश्वविद्यालयेन शास्त्रवेदी उपाधि हिमिकरगत् अय इन इक्बितिव
කොළඹ විශ්වවිද්‍යාලයෙන් ජනමාධ්‍ය පිළිබඳ ශාස්ත්‍රපති උපාධිය හිමි කරගත්තාය. 1986 වසරේදී අත්තනමල් සීල ඇඳ ගීතය ජනගත කරමින් ස්වකීය ගායන දිවි ආරම්භ වූ චරිතාවන් විසින් රසික හදවත නිවාසන හාලන ස්වකීය මුදු ස්වරයෙන් හෙළ ගීකතට දායාද කළ ගීතවල යහගුණය අපරිමිතයි. 1987 වසරේදී ස්වකීය කුළුඳුල් ගීත සමුච්චය ඇතුළත් සෙනෙහසේ නවාතන ගීත ඇල්බමය ජනගත කළ චරිතා මහත්මිය පිළිවෙලින් 1997 සහ 2004 වසරවලදී නැවුම් ගීත ඇල්බම ජනගත කරන ලදී. ජනසන්නිවේදන නියෝජිත ආයතනය විසින් 2009 වසරේදී පවත්වන ලද මැකෝ සම්මාන උළෙලේදී දේශීය කලාව සහ සෞන්දර්ය අංශයන් වෙනුවෙන් ඉටු කරන ලද විශිෂ්ට සේවය උදෙසා විශේෂ ගෞරව සම්මානයට පාත්‍ර වූ චරිතා මහත්මිය 2011 වසරේ පැවති ජාත්‍යන්තර සිග්නිස් සිනමා උළෙලේදී ජීවිතයේ එක්වරක් පමණක් පිදෙන සම්මානයෙන් පිදුම් ලදී. ගායන ශිල්පිනියක නිවේදිකාවක මතු නොව වරක දේ දූදරුවන්ගේ නැන පාදුණු වස් ස්වකීය ශිල්පීය දැනුම බෙදා දුන් ගුරු මාතාවක වශයෙන්ද බොහොමන් ලබන්නේය. දිගු කලක් බැඳි පෙම මල්පල ගන්වමින් වර්ෂ 1991 දී සම්මානනීය සංගීතඥ විශාරද එඩ්වඩ් ජයකොඩි කලාකරුවානන් සමග විවාහපත් වූ චරිතාප්‍රිය දර්ශනී මහත්මිය චන්දීප සහ ශාරණ්‍යා දූපුතුන්ගේ දයාබර මෑණියන්ද වේ. අපි එතුමියට නිදුක් නිරෝගී සුව සහ චිරජීවනය ප්‍රාර්ථනා කර සිටිමු. මල් වසන්තය උදාවිය මා සුපෙම් කුමරාණෙනි. ගේ පද හේමසිරි හල්පිට. සංගීතය සරත් අල්විස්. देनी सुंदर आदरी मा
වෙනදාට නම් දැබර හිතවතුනි මේ මේ ඔබේ ආලින්දයේ තියෙන හතරස් කොටුවට ඇය එන්නේ ඔබේ ජීවිතයට වාසනාව අරගෙන එහෙම නේද මම හරි නේද හැබැයි මේ ආදරයෙන් පැරදුණු හුඟක් හිත ළඟ මේ වගේ රාත්‍රීන් වල විශේෂයෙන්ම නොනිදා දුකෙන් කඳුලින් බර වෙන මේ වගේ රාත්‍රීන් වල ඇගේ ස්වරය ඔබේ හිත තව එක අඩියක් ඉස්සරහට ජීවත් කරවන්න සමත් වෙලා තියෙනවා අද ජාතික රූපවාහිනියේ සඳරූ සොයාමය මේ පිය දසුනින් වෙනදාට වඩා චමත්කාර ජනක වෙලා තියෙනවා අපි හැව ඉතාම ආදරෙන් පිළිගර ගන්නවා විශාරද චරිතා ප්‍රියදර්ශනී පිරිස අයබන ඔබතුමියට අයබෝන් ඒ වගේම මාධ්‍ය වේදිනියක් විදිහට අද මේ ඇගේ හොඳම මිතුරිය සඳරූ සොයාමයට විශේෂ ආරාධිත එක් විදිහට අවිල්ලා ඉන්නවා තනුජක්කේ ඔබටත් අයබෝන් ඉතාම ගෞරවයෙන් පිළිගර ගන්නවා අයබෝන් පපසර අපි මෙතනින් කතා පටන් ගමු ලංකාවේ ලොකුම කලාපවුලෙන් පැවතීගෙන එන ඊට පස්සේ ඒ ලොකුම කලාපවුල තව තවත් දිග්ගස්සන්න හේතු වෙන ඔබේ බාල කාලය නිවේදිකාවක් විදිහට වෙන්න පුළුවන් එහෙම නැත්නම් ගායිකාවක් විදිහට වෙන්න පුළුවන් මේ ගමන පටන් ගන්න කොහොම හයියක්ද කොහොම බලාපොරොත්තුවක්ද කොහොම සහයෝගයක්ද ඔබේ මේ ලස්සන වාසනාවන්ත පවුලෙන් ලැබෙන්නේ පබසර මම ඉපදුනේ කොළඹ මම ජීවත් වෙන්නේ නුගේගොඩ මගේ පියා කලා ශාස්ත්‍රයේ නිවේදන ශාස්ත්‍රයේ දෙවන්තේක ආරියදාස පීරිස් මහත්මයා මගේ මව පුෂ්ප විජේරත්න අපේ පවුලේ මමයි අක්කයි විතරයි ඉතින් පොඩි කාලේ ඉඳලම අරවාකේ වගේ කලාවට बर पाऊ लखी इति मगे पिया भी रखने में मगे पियागे सहोद दिने कुत श्रीलंका गोवा संस्था निवेदकैन इति रंजित पीरिस सा जयंत पीरिस महात्म्या इति मे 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 सुसंगे मे एक मुत्व ये तुलिंग अभी भूम कलावट आदरे कला इति मम ඉගෙනගත්තේ නුගේගොඩ අනුලා විද්‍යාලේ මම විද්‍යා විෂයන් හැදෑරුවේ ඒ වුණාට මම කලාවට හරිම කැමති විශේෂයෙන් මම නිවේදන වෘත්තියට හරිම කැමති මගේ කුඩා කාලේ මම හැමදාම කියන්නේ එක එක ප්‍රවෘත්ති ආමංගල දැන්වීම ඒ වගේව පත්‍රයක දැක්කත් මම අරගෙන කියවනවා කියවලා මම රෙකෝඩ් කරනවා කරලා ඒක මමම අහනවා මංගිදරේ මගේ මුල්ම කැමැත්ත තිබුණේ නිවේදිකාවක් වෙන්න විශේෂයෙන්ම ගුවන් විදුලියේ. මොකද එතකොට රූපවාහිනී මාධ්‍ය ඇවිල්ලා තිබුණෙත් නැහැ. මම මේ කියන්නේ 1985 ඒ මම පාසල් යන කාලේ. ඒ කියන්නේ ඉතින් මම නිතරම ගුවන් විදුලියට යනවා. තාත්තලත් එක්ක යනවා. වැඩසටහන් වලට සහභාගී වෙනවා. මට මතකයි ඔයාගේ පියා जयंत रोहन महात्मा मम वेरसटन करो इत हेमदाम पासलैरला इन श्रीलंका गुणी संस्था वट वेरसटन वरट खाता वेरसटन तीनो इवे गीत कथा तीनो किटी कथा तीनो वीरिदु तीयन इत कोम थवस हय हतवन का इनमें गुणी इतने सा मम पुदुमाकार विधि मम निवेदिका वक कमी हिटपुके हेबी मगे पिया एक इंदकत कमती गुणे නමුත් මගේ මව සහ මගේ පියාගේ එක සහෝදරෙක් ජයන්ත පීරිස් මහත්මයා තමයි මට උදව් කළේ මේ නිවේදන වෘත්තියට පය තියන්න. ඉතින් මට මතක් වෙනවා මේ වෙලාවේ මම මුලින්ම සජීවී වැඩසටහනක් කරේ සොඳුරු සෙවන කියලා තියෙනවා හැමදාම බ්‍රහස්පතින් දවස් 4ට සජීවී වැඩසටහනක්. ඉතින් මේ සජීවී වැඩසටහනේ තමයි මම අපි අජිත් ඉන්ද්‍රජී විජේසේන අපි කණ්ඩායමක් ඒ වැඩසටහන ඉදිරිපත් කළේ ඊට පස්සේ අනුමත කටහඬ අනුමත නිවේදිකාවක් විදිහට ගුවන් විදුලියේ වෙළඳ වැඩසටහන් ගණනාවකටම සහභාගී වුණා
अंबिका गीतेन गीते सिल्वर लाइन गीत धारा गणेश आरंसीनु इवगे वेरसटहन ईट पास मम सहन निवेदिका वकुना एक दस समय अणु हतरेदी ईट पास मम प्रवृत्ति प्रकाशक निवेदिका बट पत्ना मे वन कम मम श्रीलंका गुअन संस्था प्रवृत्ति निवेदिका वकुदीर कटयुत करना දැන් මේ මගේ නිවේදන වෘත්තිය පැත්තේ මම මෙහෙම ගමනක් එනකොට මට ගුවන් විදුලියේදී ඇතරම රෝහිත විජේසූරිය මහත්මයා මුණ ගැහෙනවා භක්ති පූජා කියලා වැඩසටහනක් තියෙනවා ඒකට අත්වැල් ගීත ගායනයට එකතු වෙන්න පුළුවන්ද කියලා ඉතින් එතනදී මම අපි අත්වැල් ගායනයට යොමු වෙනවා ඒ අතර කාලයේදී මගේ ජීවිතේ ලොකුම පරිවර්තනය සිද්ධ වෙනවා. ඉතින් එඩ්වඩ් හම්බ වෙනවා. ඊට පස්සේ ඉතින් අපි තවත් අලුත් ආරම්භයක් ගායන ජීවිතය පැත්තේ මම ගායන ජීවිතය පැත්ත කියන්නේ මම මුලින්ම ගුවන්විදුලියේ තමයි ගීතයක් ගායනා කළේ. ඒ එඩ්වඩ් එක මියසී කියලා වැඩසටහනකට ඊට පස්සේ 1987 දී තමයි මගේ මුල්ම යුග ගීතය පන්සලේ පල්ලියේ විශාරද ගුණදාස කපුගේ සංගීතවත් කරපු පූජ්‍ය රමුකන සිද්ධාර්ථ ස්වාමින් වහන්සේ රචනා කරපු සංසාරේ අපි කියන කැසට් පටයට තමයි ඒ ගීතය ගායනා කළේ. දැන් මගේ ඔයා මාව ආරම්භයේදී මාව හඳුන්වලා දුන්නා කටහඬින් මම භූමිකාවන් දෙකක් නියෝජනය කරනවා. ඒ කියන්නේ නිවේදිකාවක් විදිහටත් සහ ගායිකාවක් විදිහට ගුවන්විදුලි නිවේදිකාවක් විදිහට ආරම්භ කරපු මගේ ගමන මම ඇත්තටම ඒ කාලෙම 1984 දී මම ස්වාධීන රූපවාහිනියේ සේවයේ නිවේදිකාවක් විදිහට සම්බන්ධ වෙනවා. එහිදී මම විවිධ වැඩසටහන් ඉදිරිපත් කළා. ප්‍රවෘත්ති නිවේදිකාවක් විදිහට කටයුතු කළා. 1987 ඉඳලා කලා රසාංග කියන වැඩසටහනේ වසර 15ක්ම නිත්‍ය නිවේදිකාව විදිහට ස්වාධීන රූපවාහිනී සේවයේ මම කටයුතු කළා. දැන් හිතතුනි මේ දැන් මගේ අද රාජකාරියේ හැටියට නම් ඇයිගේ මේ ගීත සංගීත ඉතිහාසය තමයි හාරවුස්සල බලන්නට සිද්ධ වෙන්නේ. හැබැයි මොකද්දෝ නැකමකින් මම පටන් ගත්තෙ මෙතනින්. හැබැයි ඒක ගැන තව සෑහෙන දේවල් තියෙනවා කතා කරන්න. ඊගව ගීත විරාමය අරගෙන අපි නැවත මෙතනට සම්බන්ධතාවය අරගමු. එතෙන් සිට කතාව ගොඩනගන්න මේ ඔබ වෙනුවෙන් අද සඳරු සොයාමේ ගීතවත් වෙන අය සුපෙම් ස්නේහයේ මන්දස්මිතිය ගේ පද පූජ රාමකන සිද්ධාර්ථ හිමි සංගීතය විශාරද එඩ්වර්ඩ් ජයකොඩි
අපි ජාතික රූපවාහිනී සඳරු සොයාමයේ මේ රැඳිලා ඉන්නේ විශේෂයෙන්ම අවුරුදු 175ක ශ්‍රී ලාංකේය ව්‍යාපාර ක්ෂේත්‍රයේ ප්‍රවුඩ් නාමය ඩාලි බට්ල නාමය යටතේ වෙළඳපොළට නිකුත් වෙන බබල් සන්නාමයෙන් තමයි මේ වැඩසටහන සඳහා සාදර අනුග්‍රහය දක්වන්නේ පමණක් නෙවෙයි මේ වැඩසටහනට සම්පත්දායකත්වය පිටපතේ සිට සියලු දේවල් डाली बाटल समागम बबल सन्ना मेन गेन इन बगत उबट सिहिपत कर टोने चरिता प्रियदर्शनी महात्म्य पटांगत्यम तरजक्य मे मम हापुनिसा माध्यवेदिनी गे भूमिका भी अत्रम मे अपेरटे माध्यकलावेतुले रेडियो करणे अतुले रूपवाहिनी करणे अतुले चरिता प्रियदर्शनी पीरिस्कियन लकुन मंकमती ඔබ අඳුන ගන්න විදිහ ඔබ එය පරමාදර්ශයක් කර ගන්න විදිහ සහ අනාගතයට එය නැවතාපසු හැරලා බලනකොට කොයිතරම් වැදගත් වෙනවද කියලා දැනගන්න. ඔව් ඇත්තටම මම හැමතිස්සම හිතන එකක් තමයි පපසර චරිතා එඩ්වර්ඩ් කියනේ පවුල දවන්ත පවුල ආශ්‍රය කරන්න මට ලැබීම මං අර හැමතිස්සම හිතනවා කල්යාණ මිත්‍ර සම්පත්තිය කියලා කියන්නේ අපි පින් කරාම ලැබෙන දෙයක්. ඉතින් ඒ හින්දා චරිතක්කයි एडवर्डाई सह ए पौल आश्रयकरण लभीम मम मगे जीवित मठा लभच लुक अवस्थावक सह मगे पिनाक मम सालकन मगद अपीसर हट कथाकणे अनकोट वट तेरे मंगे एकाक्तमाय निर्माण कार्य कुणहम जीवित अट यम विधि पिवस्युम गाने अरमुना गाने तमंगे निर्माण हरह यतकोट एक माध्यवेदे वेन्न पुलवांग एक संगीते वेन्न पुलवांग अगे मे निर्माण कार्य अथुले मं खावदावत देदेने दाखिने है हेमतिस्से मम दाखिने दवंत खांता पौरषया इतकोट ऐ सहोदरिया कै मावा कै दियनिया कै नैंदनिया कै ताम मित्तनिया पेलाने मंगिताने नमुत ए हेम नौना तानि थेमोटमत ऐ इतामत्म दायबर विधिरतमय सालकाने ए हेम दे मेकेन अपि हुंगक वेलावट निर्माण शिल्पियेके निर्माण तुल दाखिनते एत जीविते दाखिने नहे मम अत्र चरितागे जीवित दकीन विशाल मते तमएक उगुल कौरुद्धान्यक्तम अय अत्थरीम पत्ति इतामत्म विशालतनक इतकोट सिते बरदेवल पिलिबंधम निवीम कन कथाकोट अभी दिन्ना अत्र लघु संवाद अति वेनवा ये देवल पैते हेम इन इतकोट मे हेमदे आत्म मम्मे कथाकन हेमदे आत्म अवे भावताकर नवता कलाव सह अगे माध्यवेद हरह अनेक मिनसुंगे सिद्धिवान्न सह अनेक मिनसु संदह यम आलोक्या लबादेन अन्न ये कर्तव्य हरियट कलाकारे खलोत् मम हितनवा हेमताम ये कलाकरुवट आदरे करपु प्रेक्षक जनतावगे हिते तियनवा
මේ කෙනා ඇත්තටම හරි සේවයක් අපි වෙනුවෙන් කළා කදිම සේවයක් අපි වෙනුවෙන් කළා කියලා දෙයක් තියෙනවා. ඉතින් එතකොට අන්න ඒ තැන්පත් වීම විනයගරුක බව එතකොට පෞරුෂත්ව සංවර්ධනය සහ තමන්ගේ වැඩසටහන වෙනුවෙන් වෙන කැපවීම ඇය පෙර සූදානම් වෙන විදිහ මේවා අදටත් මම හිතනවා අලුත් කෙනෙක් ඉන්නවා නම් ඔයා ඔය කියන මාධ්‍යවේදියා හදාරන අලුත් කෙනෙක් ඉන්නවා නම් ඒ හැමෝම දැන් ඇත්තටම චරිතාක්කා වගේ කෙනෙක් වැඩසටහනකට අලුතෙන් ලෑස් වෙලා එන්න ඕනේ නැහැ. එහෙම කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. මොකද එක්ස්පීරියන්ස් එක කලා පවුල දැවැන්ත අත්දැකීම් මේ ඔක්කොමත් එක. නමුත් ඇය අදටත් මේ වැඩසටහනටත් ඇය ඉඳගන්නේ ඇගේ පළවෙනි වැඩසටහනට ඉඳගන්නවා හා සමානවම පෙර සූදානමකින් විනයගරුක වෙලා විදිහට වෙලාවට ඇවිල්ලා අඳින පළඳින එකේ ඉඳලා කතා කරලා සියලුම දේවල්. ඉතින් එතකොට දැන් ඇත්තටම කියනවනම් මේ සෙට් එකේ තියෙන දේවල් වල කලර්ස් පවා ඇයි ඉතාමත්ම හොඳින් ගලපලා තමයි වැඩසටහනට දේවල් සූදානම් කරගන්නේ. මොකද ඇයි මේකට සූදානම් වෙනකොට මාත් එක්ක කතා කළා. ඒ හින්දා මම දන්නවා. ඒතකොට එහෙම නැහැනේ පබසර ගොඩක් වෙලාවට අපි මේ ලැබිලා තියෙන කලා කුසලතාවය කියන එක අපි හරි ඊසි ගන්නවා. හරි ලේසියා මේක අපිට ලැබිලා තියෙනවා. අපිට හැමදාම සින්දු කියන්න පුළුවන්. එහෙම නැත්නම් හැමදාම අපිට කතා කරන්න පුළුවන් වගේ එක. නමුත් ඇගේ ජීවිතේ මෙච්චර කාලයක් ඇයි මෙහෙම ඇවිල්ලා තියෙන්නේ කියන එක තමයි අපි හදාරන්න ඕනේ. අන්න ඒ හැදෑරීම ළඟ ඉන්න යාළුවෙක් විදිහටත් මම මේ කියපු ඉතාමත් සංක්ෂිප්තව කියපු කරුණු හරහා ඇය මේ කාර්යය කරනවා. ඒ හින්දා අර නිර්මාණ කරුවත් ඒ වගේම සාමාන්‍ය මිනිස්සයත් අතර ලොකු වෙනසක් පේන්නේ නැත්තේ ඒ ඒ නිර්මාණ තුල ඉන්න ගැහැණියම තමයි ඇත්ත ජීවිතෙත් මම ඇගේ ජීවිතේදී දකින්නේ. සහතික වශයෙන්ම මේ අර මසුරන් දාන්න ඕන කතාවක් එය සනාථ කරන්න හොඳම උදාහරණයක් තියෙනවා දැබර හිතවතුනි මට ඔබට හෙලි කරන්න මේ ගීතෙන් අනතුරුව සිප් දහනෙන් නොමිදෙනු මැන සොඳුරු දිනේනි ගේ පද යමුනා මාලනී පෙරේරා සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ
සඳ කෙරණින් තරු එලියක් වියකුණු සඳ ගේපද බන්දුල නානායක් කරවසම් සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ විශාරද චරිතා ප්‍රියදර්ශනී පීරිස් මහත්මිය සමගින් ගීතවත් වෙන ජාතික රූපවාහිනියේ සඳරූ සුයාමය මේ ඔබ රස විඳින්නේ චරිතා ප්‍රියදර්ශනී මහත්මිය මේ මම පාසල් අධ්‍යාපනයක් ලැබුවා නම්
මට පාසලක් මාව පාසලකට ඇතුළත් කරගන්න බැරුව හිටපු කාලේ ඔබටත් සමහර විට මතක ඇති මං ලැබූ පාසල් අධ්‍යාපනයේ සම්පූර්ණ ගෞරවය හිමි වෙන්නේ ඔබට ඒ ඇයි කියලා සමහර විට ඔබ දන්නවා ඇති සමහර විට ඔබ නොදන්නවත් ඇති එහෙම නැත්නම් ඔබට මතක නැතුවත් ඇති ඔබේ පාසල මගේ නිවස ළඟම තියෙන අනුලා විද්‍යාලය අනුලා විද්‍යාලය කොහොම ඔබට උපකාර කළාද නිවේදිකාවක් විදිහට හෝ එහෙම නැත්නම් ගායන ශිල්පිනියක් විදිහට හෝ එහෙමත් නැත්නම් ගැහණියක් විදිහට ඔබේ කකුල් දෙකෙන් හිටගන්න පාසලන කාලේ මම විෂයක් විදිහට හැදෑරුවේ නැටුම් විෂය මම අපස සාමාන්‍ය පෙළ නැටුම් විෂයෙන් තමයි පෙනී හිටියේ නමුත් මම උසස් පෙළ කරේ විද්‍යා විෂයන් අපේ පාසලේ අන්තර් පාඨශාලීය පාසල් ගායන තරග සඳහා මම ඉදිරිපත් වුණා මට මේ වෙලාවේ මතක් වෙනවා ඇත්තටම මගේ නර්තන ආචාර්යනි දයනෙල්ලම්පිටිය මහත්මිය ඒ වගේම ක්‍රිස්ලින් දිසානායක මහත්මිය ඒ වගේම ජයම්පති නවරත්න අපේ සංගීත ගුරුතුමිය ඒ වගේම විමලා අමරදේව මහත්මිය ඉතින් මේ සියලු දෙනාම අනුලා විද්‍යාලයේ හිටියේ ඉතින් මම පාසල් පෙරදිග තූර්ය වාදක කණ්ඩායමේ සමාජික අවක් වෙලා හිටියා ඒ වගේම මම ශිෂ්‍ය බට කණ්ඩායමේ හිටියා මම දැල්පන්දු ක්‍රීඩාව කරා මම හිතනවා අනුලා විද්‍යාලය කියන්නේ කලාකරුවන් රාශියක් මේ ලක් දෙරණට බිහි කරපු උතුම් පාසලක් ඉතින් අපිට විනය අපිට කොහොමද දෙපයින් හිටගන්නේ මේ සමාජය තුල කියලා මම හිතන පාසල කියන්නේ අපිට අම්මෙක් වගේ ඉතින් මගේ පාසලෙන් මට ඒ සිළු දෙයම ලැබුණා එකම දේ තියෙන්නේ මම අර නැටුම් විෂය කරපු නිසා හුඟක් අය මම ගායනයේ පැත්තේ මම තරග වලට ගියා මම දැන් මම පාසල යන කාලේ තමයි මම ඉස්සෙල්ලාම ජාතික රූපවාහිනියට ආවේ ප්‍රතිභා කියන වැඩසටහන ඒකේ තේමා ගීතය ගායනා කරන්න මමත් මගේ පාසලෙන් මනිෂා විජේසිංහ අසංග ප්‍රේමන්ත පීරිස් හැම පාසලකින්ම ආවා ඉතින් එහෙම ඇවිල්ලා හේමනලින් කරුණාරත්න සහ සුරම්ම මාපිටිය තමයි වැඩසටහන නිෂ්පාදනය කළේ ලක්ෂ්මන් විජේසේකර මහත්මයා තමයි ඒ ගීතයට සංගීතය සැපුවේ අපි ඉතින් පාසල් යන දරුවෝ අපි ජාතික රූපවාහිනියට ඇවිල්ලා මේ ගීතය පටිගත කරා ඒක හරිම සුන්දර අත්දැකීමක් ඉතින් ගොඩක් දේවල් වලට සම්බන්ධ වෙන්න අපිට අවස්ථාව උදා වුණා මම හිතනවා ඒක මම ලැබපු ලොකු භාග්‍යයක් කියලා දැන් අදට පවා මම වකිව නුගේගොඩ තියෙන අනුලා විද්‍යාලය මගේ පාසල ළඟින් යනකොට මම නැගිටලා මං අදටත් අත් දෙක තියලා වඳිනවා මගේ පාසලට මං ආදරේ අනුලා විද්‍යාලයට මගේ සමකාලීන මගේ පන්තියේ මිතුරියක් දීපිකා ප්‍රියදර්ශනී ඉතින් අපි කලාකරුවන් ගොඩාක් හිටියා ඇත්තටම අනුලාවේ ඉතින් ඇත්තට මම මගේ පාසලට ණය ගැති අපිව මෙහෙම අනන්‍යතාවයක් ඇති කරගෙන රැඳෙන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය දෙමව්පියන් හා සමානව මගේ පාසලිනුත් මට ලැබුණා. පැහැදිලිව අපි සඳරු සොයාමේදී මේ අපේ රටේ ගායිකාවක් විදිහට එහෙමත් නැත්නම් කාන්තා පෞරුෂයක් විදිහට එක් තැනකදී පරමාදර්ශීව කතා කරන්නේ ඇයගේ ගීත නිර්මාණ නිසාම පමණක් නෙමෙයි ඇය අඳින්න පළඳින හැසිරෙන කතා කරන මේ හැම වචනයක් ඇතුළෙම අර තනුජක්ක කියු පරිදිම දෑබර හිතවතුනි මේ ඒ පූර්වාදර්ශය තියෙනවා අපි ඊගව ගීතයට යන සූදානම් එය කොතරම් ඔබට ඔබේ ජීවිතයට සමපාත කරගන්න පුළුවන්ද කියන කාරණාව මම මේ ගීතයෙන් පස්සේ ටිකක් හාරවුස්සන සූදානම් වෙන්නේ ජීවිතයේ වසත් ගීතය ගයනු මැන प्रिय सुंदर गेय पद आनंद पद्मश्री संगीत महिंद भंडार
තනුජක්ක මේ දැන් එය නතර කරපු තැනින් හිතුවොත් එහෙම කාන්තාවකද පිරිමියට කෙටද කියලා වෙනසක් නැහැ පුරවැසියෙක්ට මිනිසෙක් වෙලා උපත ලබන ඕනම කෙනෙක්ට මේ හැමතැනම අත්දැකීමක් ලබන එක හැමතැනකම පුහුණුවක් ලබන එක කොයිතරම් වැදගත් වෙනවද ජීවිතේ අනාගතේ ගත කරගන්න අපිට ඔව් දැන් ඇත්තටම මේ වැඩසටහන බලනකොට කෙනෙකුට හිතන්න පුළුවන් චරිතක්කයි මමයි කොහොමද මෙච්චර හොඳ යාළුවෝ වුණේ කියලා පරම්පරා ඔව් වටත් එහෙම හිතෙන්න ඇති පරම්පරා දෙකක් අඳින පළඳින විදිහ දෙකක් කතා කරන විදිහ වෙනස් හිතන පතන විදිහ වෙනස් හැබැයි අරවා කියනවා වගේ මේ පරම්පරාවේ ආටිස්ට් කෙනෙක් 21 වෙනි සියවසේ අලුත් දැනුම පිළිබඳව කෝල් එකක් දාලා හරි අහනවා නම් මට ඉන්න एक आलू मैं आता मैं मनोहारी दया मम फेसबुक कथा कर ला हरी दाल तीन देखोत ऐ अनिवार्य में मगेन कथा कर ला हनुआ थानू मम देखा मेहम होया श्री पूजा समाज पावे वे न पुलवांग विशेष वन सेवा से डिजिटल पेरलिय वे न पुलवांग ओ न पता एक पीली पादव अलूत एक ने 21st सेंचुरी के दैनु मगेन ऐ हरी में සලකලි මත එතකොට තමන් තමන්ව සෙවීම ඔබන් හිතනවා ඉන්ට්‍රෝ එකේදී හරි ලස්සන විදිහට ඇය ගැන හඳුන්වලා දෙනකොට ඒ වගේ දෙයක් කිව්වා තමන් තමන්ව සෙවීම කියන එක එක තලයකට ආවට පස්සේ මිනිස්සු අතාරිනවා ඒ කියන්නේ තමන්ගේ පෞරුෂය ගොඩ නැගිලා තියෙන්නේ තමන්ගේ පවුල ගොඩ නැගිලා තියෙන්නේ තමන්ගේ නම ගොඩ නැගිලා තියෙන්නේ එතකොට අවස්ථාවන් තියෙනවා දැන් පවතින පුළුවන් ජනප්‍රියත්වය තියෙනවා ඒ හැමෝම සමහරලාට මිනිස්සු එක අතාරිනවා නමුත් ඇය දැනුම සොයා යන එක කොයි වෙලාවකවත් අතාරින්නේ නැහැ අන්න ඒ කාරණාවේදී ඉගෙන ගැනීම අධ්‍යාපනය කියන එකත් ඒ විදිහටම තමයි දැන් අපි දෙන්නා ගොඩක් දේවල් එකට අධ්‍යයනය කළා ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ ඩිප්ලෝමා එකක් අපි දෙන්නා එකට අධ්‍යයනය කරා ඊට පස්සේ අපි දෙන්නා උපාධියක් එකට අධ්‍යයනය කරා ඊට පස්සේ අය කොළඹ විශ්වවිද්‍යාලයේ නැවතත් මේ උසස් අධ්‍යාපනය සඳහා යොමු වුණා ඒකටත් සෑහෙන විදියට මට බලක දැන් එහෙම කරන්නේ නැහැනේ පබසර ඇත්තටම තමන්ට ඉගෙන ගන්න පුළුවන් නම් තමන්ට සල්ලි තියෙනවා නම් තමන්ට වෙලාව තියෙනවා නම් මේ වගේ සංකීර්ණ සමාජයක යාළුවා ආවත් නැතත් අතහැරලා දාලා යන්න වෙන සමාජ ක්‍රමයක තමයි අපි ජීවත් වෙන්නේ නමුත් ඔව් හැබැයි මම වාසනාවන්තයි මේ වගේ අක්ක කෙනෙක් මේ වගේ යාළුවෙක් ඉන්න එක එයා මට බැරි වුණා යත් එක එක කරන්න හැබැයි ඇයි දුන්න මේ එන්කරේජ්මන්ට් එක මට ඔයා ආවේ නැති වුණත් ඔයාට තමයි මේක හැමතිස්සෙම යා විහිළුවට කියන කතාවක් මම කියනවා වැඩසටහන බලන් ඉන්න අයට මොකද දැන් චරිතක හරීම සුන්දර අර මේ උපහාස රස සංවේදීතාවය කියලා අපි කියන්නේ sense of humor එහෙම නැත්නම් ඒක හොඳටම තියෙන මට ඉන්න හොඳ යාළුවෙක් ඒ කියන්නේ හරි රසවත් ඇයි කියන දේම ඇයි වෙලාවකට මට කියනවා තනු मे सर्टिफिकेट्स टीक मगे नाम पेटिया पीट अब ओयाट मेक तव इसटे आनोनी ओया मे रटें एलियटे आनोनी ओया मेहम करा नोनी हिंद एर एनकरेज कर विधि ऐ एव होयागने वहा सामानोम अभी बात एक कोटसा बवट पात करगा ඉලක්කගත වීමත් විනයානුකූල වීමත් කියන දෙකම සමාන්තරව අරගෙන යන එක පබසර ලයිෆ් එකේ ගැහණියෙකුට ලේසි දෙයක් නෙවෙයි. මොකද එක තැනකදී ගැහණු ජීවිතය අතහරිනවා. දරුවෝ හම්බුනහම එහෙම නැත්නම් විශේෂයෙන්ම ඇගේ ගෙදර මේ රටේ ඉන්න දවැන්ත චරිතයක් ජීවත් වෙන්නේ. එතකොට ඒ කෙනාව රැකබලා ගන්න ඕනේ ඇය ඒක කරනවා උපරිමයෙන්ම. එතකොටත් සමහර අය ඒ අයගේ ජීවිතය අතහරිනවා. නමුත් ඇය මේ සියලුම දේවල් සමබර කරගන්න විදිය, කළමනාකරණය කරගන්න විදිය, මැනේජ් කරගන්න විදිය, කාලය අපි හැමෝටම ගන්න ගොඩක් දේවල් ඇය ඇයව හොයාගෙන යන ගමන් මේ මිනිස්සු අතරේ මේ දේවල් ව්‍යාප්ත කරන්නත් මේ කරන කාර්ය අති මහත් සේවාවක් බවට පත් වෙලා තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් වුණොත් මමත් ගොඩක් ජීවිතේ දේවල් සමහර අතහැරිලා යන දේවල් අරගන්න වෙලාවල් තියෙනවා. මොකද අර අයින්ස්ටයින් උත් කියලා තියෙනවානේ සමහර දේවල් තියෙනවා අපිට සරලව විග්‍රහ කරන්න බැරි නම් ඒ කියන්නේ අපි ඒක ගැන හරියට දන්නේ නැහැයි කියලා. මෙයා අයින්ස්ටයින් කියන්නේ එහෙම කිව්වම මට එක එක ඒවා කියලා විහිළු කරනවා. ඉතින් ඊට පස්සේ හැබැයි එයාට ඒක සරලව විග්‍රහ කරගන්න පුළුවන් වෙන තාක්ම ප්‍රශ්න අහලා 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 එයා ඒක निराකරණය කරගන්නවා. සාමාන්‍යයෙන් පෞරුෂයන් එහෙම කරන්නේ නැහැ නේ. ඒගොල්ලෝ බයයි අපිට දැනුම නැහැයි කියලා
අනික්කය දැනගනී කියලා. හැබැයි මම හැමතිස්සම හිතන එකක් තමයි මේ පවතින දැනුමෙන් අපිට මේ ලෝකේ සර්වයිව් වෙන්න බෑ දැන්. ඒ කාලේ ඉවරයි. ඉතින් ඇය ඒක තේරුම් අරන් ඉන්නවා මොකද තරුණ දුවෙකුයි පුතෙකුයි ගෙදර ඉන්න නිසා එයා දන්නවා නෑ මේ මෙතනින් එහාට මම යන්න නම් මම මේ නොලෙජ් එක සමහරට දුවයි පුතයි එක්ක ඒ ඩීටේල්ස් කතා කරන්න වෙලා නැති හින්දා හරි එහෙම දෙයක් වුණ වෙලාවල් වලදී ඇය මට කතා කරලා කිසිම අර සමහර අය ලැජ්ජයිනේ පබසර දේවල් අහලා දැනගන්න Tamanට වඩා බාල කෙනෙකුගේ. නමුත් ඇගේ තියෙන ඒ උසස් ගුණාංග මං හිතන්නේ හැම කෙනෙකුටම ආදර්ශයක් පරමාදර්ශයක් බවට පත් වෙනවා. අපි ගොඩාක් දේවල් ෂෙයා කරගන්නවා ඇත්තටම. අපි හරියට කතා කරනවා අපි හරියට තර්ක කරනවා. මං හිතනවා ඒ සංවාදය අවශ්‍යයි. ඇත්තටම ඒකට තමයි අපි අප්ඩේට් වෙන්නේ. ඔව් ඔව් ඒක හරියට. ඇත්තටම මේ චරිතා ප්‍රියදර්ශන මහත්මිය මේ කියන්නේ මගේ ඔළුවට එකපාරටම ආපු ප්‍රශ්නය. දැන් මෙතන වාඩි වෙලා ඉන්න ඔබ හා සමාන තව බොහෝ දෙනෙක් වඩා ඔබ දැනටමත් බොහෝ දේවල් හදාරලා තියෙනවා ඔබ දැනටමත් බොහෝ දේවල් අල්ලලා බලලා තියෙනවා මේ මම පෞද්ගලිකව දන්නවා පත්තරෙන් කියවලා ඔබ ඔබේ අවසාන උපාධිය ලබා ගත්තේ BMICH එකේදී කොයි කාලෙද කියන එක ඒ අවසාන උපාධිය මේ තව කොච්චර දේවල් තියෙනවද ඉගෙන ගන්න ඔබට ඔබේ අරමුණක් විදිහට තව කොච්චර දේවල් තියෙනවද ඉගෙන ගන්න හොයන්න ඔබේ බලාපොරොත්තු කොහොමද මං ආසයි ඇත්තටම ඉගෙන ගන්න මං හරි ආසයි තනියෙන් ඉගෙන ගන්නත් මේ මට ඕනේ කණ්ඩායමක් එක එකට ඉගෙන ගන්න. දැන් එහෙම කණ්ඩායම තමයි මේ අපි තනූලා. ඒ ආදරය, ඒ බැඳීම මොකද අපිට අපි හොඳට දන්නවා. හොඳට හඳුනනවා අපි. ඒක නිසා ඒක හරි ලේසි වුණා අපිට. ඒකනි මං කිව්වේ දැන් අපි දෙන්න මෙතන ඉන්නකොට කට්ටියට සමහර පුදුමයක් වෙන්න පුළුවන්. නමුත් අපි දෙන්නගේ සමහර තැන් තියෙනවා අපි එකට රීඩ් කරන්න තැන්. ඉතින් ඒක නිසා මං හිතනවා එහෙම අලුත් පරපුරයකද ප්‍රවීණද එහෙම නැහැ අපි බොහොම දැනුම බෙදා ගැනීමත් දැනුම ලබා ගැනීමත් මේ සියල්ල එකට සිද්ධ වෙන්න ඕනේ එතකොට තමයි ලෝකෙ තවත් ලස්සන වෙන්නේ සහ පබසර මේ ඉගෙන ගන්න ඒ යාළුවෝ ඔක්කොටම උතේ ඉඳලා හවස වෙනකන් කැඹපීම හදන ඒවා ඉල්ලන වෙලාවට තේ හදලා දෙන ඒවා ඒ හැම දෙයක්ම දැන් මෙනියු එක උනත් එයාගේ ගෙදර ඉඳලා අපි පාඩම් කරනවා නම් එයාට ඩිසයිඩ් කරන්න පුළුවන් නේ මම මේක නම් ගේන්නේ එහෙමත් නැහැ හැමෝගෙම ඒ කියන්නේ මට ඒක කියන්න බෑ ඒක ඇත්තටම එයාගේ තියෙන thinking pattern එක හැමෝම ගැන හිතන එක හරිම වැදගත් වෙනවා මේ වගේ වෙලාවකදී මම කියන්නේ සමහර වෙලාවට ඇයත් පාඩම් කරන ගමන් අපි හැමෝටමත් ඉල්ලන සැරේට තේ හදලා දෙනවා කියන්නේ ලේසි වැඩක් නෙමෙයිනේ ඇයට සේවය කරන්න කට්ටිය ඉන්නවා වෙන්න පුළුවන් නමුත් ඒක නෙවෙයි ඒ වෙලාවට එයා ඒක අවංකවම කරන එක ඉතින් ඒකෙන් අපිටත් ගොඩක් ලොකු මේ ආකර්ෂණයක් වගේම අපිටත් ලොකු මේ කණ්ඩායම් හැඟීමක් ආවා මේ සියලුම අධ්‍යයන කටයුතු සම්පූර්ණයෙන් ඉහලින්ම සමත් වෙන විදියට කරලා ඉවර කරන්න ඕනේ මොකද ඇත්තටම ඔක්කොමලට වඩා ක්‍රෙඩිට් එක යන්නේ මෙයාට අපේ රිසර්ස් ආවම හැමෝම එහෙම තමයි මෙයා ගාවට තමයි දුවන් එන්නේ ඇත්තටම මේ මම හිතන්නේ මේ ඒ මෞගුණ ඒ හොඳ හිත මේ රූපයෙන් අදටත් මේ දිලිසෙමින් අපිට දැනෙන්නේ ඒ නිසාම වෙන්නේ නැති හදවත පිළිඹු කරන කැඩපතනේ මේ මූණ කියලා කියන්නේ දැවර හිතවතුනි චරිතා ප්‍රියදර්ශනී පීරිස් විශාරදතුමිය මෙතන ඉඳද්දී මේ කතාවට වැඩි ඉඩක් දෙන්න ඕන ගීතයට අපි ඊළඟ ගීතයට යමු සර්වකාලීන සෙනෙහසේ ප්‍රතිමූර්තිය ගේය පද පූජ රඹුකන සිතාර්ථ හිමි සංගීතය H.M. ජයවර්ධන
සීදු සුදු ඇඳුම් වලට සුදු සුදු දීප්තිය සහ පාට ඇඳුම් වලට වර්ණවත් දීප්තිය දෙන ප්‍රෝවයි තාක්ෂණයෙන් බබල් රුෂින් පවුඩර් මිරිඟු දිලෙන කතරක කෙම්බිමක් වූ නුඹේ සෙනෙහස ගීය පද බන්දුල නානායකාර වසම් සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ රූපවාහිනී සඳරූ සොයාමය සමගින් එකතු වන්නේ අද අපි මේ රාත්‍රියේ ගීතවත් වන්නේ විශාරද චරිතා ප්‍රියදර්ශනී පීරිස් සමගින් චරිතා ප්‍රියදර්ශනී මහත්මිය මේ දැන් ලෝකෙ ජනප්‍රිය වෙන්න පුළුවන් ලෝකෙ ප්‍රසිද්ධ වෙන්න පුළුවන් විදි හුඟක් තියෙනවා මේ අහසයි පොළොවේ අතර එහෙම හරියට ඒක අඳුරගත්ත කෙනෙක් ජයග්‍රහණයෙන් කෙලවර වෙනවා ඒක හරි ඇත්තටම අර තනජක කිව්වාගේ අපේ මුළු රටම අපේ අපි අදහන සංගීත ලෝකයේම ඉතාම ගෞරවාදරයෙන් සිහිපත් කරන සංගීත ලෝකයේ පතාක යෝධෙක් ඔබේ සෙවණැල්ල පරිදි ඔබ ළඟ හිඳීම ඔබට සමාජය තුලදී කොයි විදිහට වාසියක් වෙලා තියෙනවද ඔබ ඒකෙන් කොයි විදිහටද ප්‍රයෝජන අරගෙන තියන්නේ ඔව් මම අර නැවතිච්ච තැනින්ම පටන් ගන්නම් පබසර එඩ්වඩ් අපේ පවුලේ හිතපතෙක් නමුත් අපි ආදර සම්බන්ධතාවයක් ගොඩනගා ගන්න 1986 ඉතින් අපි විවාහ වෙන්නේ 1991 දැන් වසර 32ක් වෙනවා අපේ විවාහ ජීවිතේට අපිට පුතෙකුත් දුවෙකුත් ඉන්නවා පුතා චන්දීප
ද්වශාරණ්‍ය ඔවුන් දෙදෙනත් සංගීතයට සම්බන්ධයි ඒ විෂයන් හදාරනවා ගීත ගායනා කරනවා මං කියන්න ඕනේ ඇත්තටම එඩ්වඩ් මට මුණ ගැසීමත් එක්ක මම මං කියන්නේ මම නැටුම් විෂය කර හදාරුවේ කියලා සංගීත විෂය මගේ මුල්ම සංගීත ගුරුතුමා එඩ්වඩ් ඊට පස්සේ ඔහු ඔහු ඉතාම කාර්ය බහුලයි ඒ දවස්වල ඔහු මාව යොමු කරා විශාරද බී වික්ට පෙරේරා ගුරුතුමන් ළඟට 1986 ඉඳලා බී වික්ට පෙරේරා ගුරුතුමන් මිය යනතුරුම මම ඒ සංගීත ආශ්‍රමයේ සංගීතය ඉගෙන ගත්තා එඩ්වර්ඩ් තමයි සංගීතය හදාරන්න ඕනේ කියලා මාව යොමු කළේ සහ එඩ්වර්ඩ් කියන්නේ ගොඩක් හිමින් ශක්තිමත් ගමනක් යන දෙවන්තියෙක් ඇත්තටම ඔහු අපේ පවුලට ඔහු මහා නුග ගහක් ඉතින් ඔහුගේ සෙවනේ තමයි අපි හැමෝම ඉන්නේ ඔහු අපිට ලොකු ශක්තියක් ඉතින් ඔහු තමයි අපිට මේ යන මාර්ගය හරියට පැහැදිලි කරලා මේක කොහොමද යන්න ඕනේ කියලා කියලා දුන්නේ ඉතින් ඒ නිසාම ඔහුත් එක්ක ඉඳලා මටත් ඕනේ උනේ නැහැ ගොඩාක් ගීත ගායනා කරන්න දැන් මම ශේෂ්ත්‍රයට ආවේ 1986 මම මුල්ම ගීතය ගායනා කළේ 1987 පන්සලේ පල්ලියේ ගීතය ඊට පස්සේ මම මගේ තනි ඒකල ගීතයක් ගායනා කළේ සෙනෙහසේ නවාතන හේමිසිරි හල්පිට මහත්මයා ලිව්වේ සරත් ඇල්විස් සංගීත වේදියා සංගීතවත් කළේ ඉතින් ඊට පස්සේ මම අහස් කෙබේ කියන ගීතය ගායනා කළා 88 විතර මේ ප්‍රේම කතා නවතා මොහොතක් 89 විතර ඒ හරිම ගීත ටිකයි මම ගායනා කරලා තියෙන්නේ මම ගොඩාක් ගීත ගායනා කරලා නැහැ සංගත තැටි ගත්තොත් මම 3ක් විතර තමයි ඉදිරිපත් කරලා තියෙන්නේ අවුරුදු 7න් 7ට 1991 දී මම සෙනෙහසේ නවාතන කියලා කැසට් පටයක් නිකුත් කළා ඊට පස්සේ මම 1997 දී අහස් ගෙබේ කියලා සංගත තැටියක් නිකුත් කළා 2004 දී සල්මල් යාය කියලා සංගත තැටියක් නිකුත් කළා ඉතින් අර එඩ්වර්ඩ් හැම වෙලේම කිව්වේ හොඳ ගීත තෝරගමු හොඳ සංගීත අධ්‍යක්ෂකවරුන් ලවා ඒව සංගීතවත් කරගමු අපි බොහොම හිමින් හොඳ ගමනක් යමු කියලා ඉතින් එඩ්වර්ඩ් චරිත සුසංයෝගය තුලත් මේ අපේ ප්‍රේක්ෂකින් බලාපොරොත්තු වෙච්ච දෙයක් තිබුණා පොඩි අපි දෙදෙනාට ආදර කරපු විදිහක් තිබුණා ඉතින් මම හිතනවා ඒ සියල්ල එක්ක මගේ මේ ගායන ජීවිතේ අද මම යම් කිසි තැනක ඉන්නවා නම් යම් කිසි ජයග්‍රහණයක් ලැබලා තියෙනවා නම් මට හොඳ ගීත පහක් හරි ගයන්න අවස්ථාව උදා වෙලා තියෙනවා නම් ඒ සියල්ලෙම මුල්ම ආදරය මුල්ම ගෞරවය හිමි වෙන්න ඕනේ එඩ්වර්ඩ්ට ඒත් එකම මම මේ වෙලාවේ අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ පූජ්‍ය රඹකන සිද්ධාර්ථ ස්වාමින් වහන්සේ උන්වහන්සේ තමයි කැසට් පටයක් සඳහා මාව මුලින්ම සම්බන්ධ කරගත්තේ පන්සලේ පල්ලියේ කියන ගීතය මට මහා දෙවන්ත ශක්තියක් මගේ ජීවිතේට ඒ පද රචනාව ගත්තත් සංගීතවත් කළේ විශාරද ගුණදාස කපුගේ මහත්තයා ඉතින් ඒ ගීතය ඇත්තටම ඒ ගීතේ හරි බර ගීතයක් මම ඒ ගීතයට පුදුමාකාර විදියට කැමති මගේ ජීවිතය වෙනස් කරපු ගීතයක් මගේ ජීවිතයේ සම්දිස්ථානයක් වුණ ගීතයක් කියලා මම හිතනවා ඉතින් සංගීත ශාස්ත්‍රය තුල ගොඩාක් අය උදව් කරලා තියෙනවා ඒ හැමෝටම මම මේ වෙලාවේ ස්තුතිවන්ත වෙනවා විශේෂයෙන් එඩ්වර්ඩ් ගැන ඉතින් කියන්න ගොඩාක් දේවල් තියෙනවා එඩ්වර්ඩ් ඉතින් මට කියන්න තියෙන්නේ බොහොම ස්තුතියි හැමදාම ආදරේ ගලා හැලෙන නොනිමි සෙනෙහ කඟුල ගේය පද විපුල් ධර්මප්‍රිය ජයසේකර සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ
විශාරද චරිතා ප්‍රියදර්ශනී පීරිස් වෙනුවෙන් වෙන් වෙන සුගායනය වන ජාතික රූපවාහිනියේ සඳරු සුයාමයේ මේ එක වෙලාවක තනජක්කේ මේ එඩ්වර්ඩ් චරිතා යුවල සිංහල ගීතයේ රෝමියෝ ජුලියට්ද කියලා අහනකොට අනික් පැත්තෙන් කියුණා නෑ රෝමියෝ ජුලියට් නෙමෙයි සිංහල ගීතේ රාධා ක්‍රිෂ්ණා වෙන්න ඇති කියලා. ඇත්තරම මේ ඊ ගීත ඇතුලේ विकल्पधारावे नोवन समाज पनिवड़ेन एक प्रेमवंतेंटत् पोदुई अम्मट तात्तटत् पोदुई आचिरसीयटत् पोदुई समारेट अय्यट नंगिट एमनत्ता अक्कट मल्लिट हरि महापनिवड़ेयक् दिन गीरसक् तियेनवा मन दन्न एक विकल्पधारावे नोवेयि कियला कियन एक मन हितनवा निवेरदि कियला मे प्रेम कथा नवता मोहताक् अपि अवट बलमु एस्सरलाने एहेम हरि अमुतु गी संस्कृति अगी लकुणक् मे सुसंयोगय अतुले तियेनवा मन हरिद मन किव्वा हरिद ए वगे යුගලක් නෑ නේද සිංහල ගීතේ ඔව් හරි ඔය හරියටම ඒක කිව්වා ඒ කියන්නේ කියන්න පුළුවන් හොඳම විදිහෙන් සහ සරලම විදිහෙන් ඔය එක හරියටම කිව්වා මොකද එකක් තමයි දැන් මට එක දවසක් චරිතක්කලයි ගෙදරදී චරිතක්කයි මමයි එයා මම එදා ඒගොල්ලන් ගෙදර යන වෙලාවේ එයා සතියන්තේ පුවත්පතක ටැබ්ලොයිඩ් එක බල බල හිටියේ මට මේ සිද්ධිය කවදාවත් අමතක වෙන්නේ නැහැ මං ගිහිල්ලා මං ආක මේ डिस्टर्ब वे नै नै नंगे वाड़ पे ते बोणा के लिए पास अभी दिन पोडक कथा कर इनकोट या क्यूआ कलाकार कुणम ये कलाकार अट लुक वकी मक्तन थमंग इन कलाशेस्र पोषण करें पबसर अतटम मे कथा मम इगन गति चरतागे हर इतकोट मंग चरतागिंग हुआ कुहुमद मोन विधिट देख पहादल दें එයා කිව්වා සින්දු ගොඩාක් කියන්නේ නැති වුණා යම් විදිහක සින්දු ප්‍රමාණයක් කියලා තිබ්බත් නංගි ඒක ඔයා අර කිව්වා වගේ සමාජයට පණිවිඩම යන්නේ නැති වුණත් ප්‍රශ්නයක් නෑ නමුත් කලාකරුවෙකුට තියෙනවා අපි හිතමු අපේ රටේ සංස්කෘතිය ගත්තහම සංස්කෘතියේ විශාල ප්‍රමාණයක් අපි නියෝජනය කරනවා
ඒ විශාල ප්‍රමාණයට අපිට සංගීතයෙන් හෝ අපි ඔය නිල් ලයින් මාධ්‍යෙන් දැන් ඔයා ඉන්නේ මාධ්‍යෙ මම ඉන්නේ මාධ්‍යෙ අය සංගීතය සහ මාධ්‍ය දෙකම කරනවා. එතකොට ඒ පෝෂණය කිරීම කියන එකයි මට කියලා දුන්නේ මේ විදිහට. එතකොට ඒ සංස්කෘතික උත්සවවලදී එතකොට අපි පෝය දවස් අපේ 12ක් ගත්තොත් එහෙම අපි මාස 12ට එතකොට අපේ ළමා දින කාන්තා දින වැඩිහිටි දින මේ හැම දෙයක්ම ගත්තාම මේ ගොලංගේ ගෙදරින් විතරක් මේ මුළු ඔක්කොම දේවල් ටික කරන්න පුළුවන්. එතකොට තමයි පබසර මට දැනුනේ මේ අපි කියන කලාව පෝෂණය කරනවා කලාව පෝෂණය කරනවා කියලා කියන ගොඩක් අයට මෙහෙම පබසරයක් තියෙනවද මේ කිව්වෙ කොච්චර ලොකු කතාවක්ද කියලා. හරි. එතකොට අපිට ඇත්තටම වෙසක් දවසට එඩ්වඩ් අයගේ චරිතකගේ සිතුවක් තෝරගන්නේ නැතුව වැඩසටහනකට යන්න අමාරුයි. ඒ ප්‍රධාන ලිස්ට් එකේ ඒක තියෙනවා. අලුත් අවුරුද්ද ගත්තාමත් ඒකේ වගේ. දැන් කාන්තා දින වැඩසටහන් වල කතා කරනකොට ඒ ගීතේ නම මට මතකයි. දල්වාලමු අපි 1:35. ඔව් දල්වාලමු 1:35ක් එක ඇය නිර්මාණය කරන කලේ ලංකාවේ ගායන ශිල්පිනියන් 100ක්. කියන්නේ මන් දන්නේ නැහැ ඒ වගේ 100ක් හොයාගත්තේ කොහොමද කියලා. අපි ඇගෙන් මහමු තව ටිකකින් කොහොමද හොයාගත්තේ කියලා ගායන ශිල්පීන්ම තමයි එතන හිටියේ. වෙන වෙන අය ඇවිල්ලා එතන සින්දු කිව්වේ නැහැ. එතකොට කාන්තා දිනය කියන එක අද මේ දවස්වල කතා කරාට එයා 1900 බර ගණන් වල මේක වෙනුවෙන් මේ කියන්නේ කොහොමද නූපන් උපන් කාන්තාවකට ජීවිතේ දකින්නේ කියන එකද ඒ සින්දු ඇතුලේ ඇය කතා කරන්නේ. මේ ගායිකාවන් 100ක් තෝරගන්නවා. ඒ හා සමානවම චරිතක්කා හරි මම ඔයාලට කිව්වනේ හරි ලස්සනට පිරිසිදුව ඉන්න කෙනෙක් කියලා. ඉතින් එයාගේ ඇඟිලි ටික වුණත් එයා හරි පිරිසිදුව ලස්සන තියාගනවා. නමුත් අර සමාජ පණිවිඩයක් දෙනවා කතාවක් ඔයා මේ ප්‍රශ්නේදී ඇහුවනේ. මෙච්චර ලස්සනට ඇඳලා දැන් මේ යන ගමන් පාරේ බලු පැටවු ටිකක් හිටියොත් කන්න නැතුව ඇය එඩ්වඩ් අයියට හරි මට හරි පුතාට හරි කියනවා ළඟම කඩේකට ගිහිල්ලා කෑම එකක් ගන්න කියලා. එතකොට මේ ලස්සන හොඳට නේල් පොලිෂ් ගාලා තියෙන අතින් ඇයම ඒක අනනවා. අනල ඉවර වෙලා ඒ කියන්නේ එක මගුල් ගෙදරක ගිහිල්ලා එන්න පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ ලස්සන වැඩසටහනකට ගිහිල්ලා ලස්සනට ඇඳලා හිටියත් එයා කාර් එකෙන් බහලා ගිහිල්ලා හරි එහෙම නැත්නම් එයා අනලා හරි එයා ඒ බලු පැටවුන්ට ඒක කන්න දෙනවා. ගෙදර ඉන්න බලු පැටියටත් ඒ වගේම ආදරෙන් සලකනවා. ඒ හා සමානවම මට මතකයි ලංකාවේ ගොඩක් ආටිස්ලා වයසට ගියාම ඒ අය වෙනුවෙන් ගීත වැඩසටහන් ඒ වගේම ඇගේ මුල් එළවල් උපහාර උල්ලවල් කරනකොට හුඟක් වෙලාවට මුල් තැනගන්නේ අය. සමහරට අය ඇගේ මුදල් ශ්‍රමය කාලය මේ හැමදේම ඒක වෙනුවෙන් කැප කරනවා. මට මතකයි GSP රාණි පෙරේරා මහත්මිය වෙනුවෙන් ඇය කරපු කැපවීම මං හිතන්නේ එයාගේ ළඟින්ම හිටපු අය දන්නවා. ගෙදර ඉඳලා ආදරෙන් බලාගෙන පිරිසිදු කරලා ලස්සනට ඇයව අවසන් කාලේ උපහාර උල්ලල දක්වාම හුඟක් හොඳින් ආදරෙන් ඇය බලාගත්ත දියණියක් වගේ. ඉතින් ඇත්තටම මේවා කවුරුත් කරන දේවල් නෙවෙයි. ඉතින් ඒ හිඳ අපිට බය නැතුව කට ඇරලා ලෝභ නැතුව අගයන්න ඕන තැන ඇයව අගයන්න ඕනේ කියලා කියනවා. ඉතින් හිඳ ගීත කලාව විතරක් නෙමෙයි ජීවිත කලාවත්. ඒ වගේම අර මං කියන අතහැරීමේ ගුණයත් ප්‍රගුණ කරන ගමන් මේ විදිහට සමාජයත් මේ විශේෂයෙන්ම මේ පරිවර්තනීය යුගයක අපි හැමෝගෙම හදවත් හරියට තුවාල වෙලානේ පබසර තියෙන්නේ. අපි හැමෝම දුවගෙන යන්නේ කැඩිච්ච තුවාල වෙච්ච හදවත් උඩින්. හැබැයි ඇය හරි පරිස්සමින් මේ හදවත් උඩින් අඩිය තියලා ඇවිදගෙන යනවා කාටක් වතුරිත. දිවි කතර ජයකන්ට දිරිය වෙමු මිනිසුන්ට. ගේ පද පූජ රඹකන සිද්ධාර්ථ හිමි. සංගීතය විශාරද එඩ්වර්ඩ් ජයකොඩි.
කම ජය ගන්නට වෙර දරනා මිනිසුන්ට නැති බැරි කම ජය ගන්නට වෙර දරනා මිනිසුන්ට අපි දින්නා ඔරුවක් මෙමු ජීවන ගඟ පෙද යන්නට මේ ප්‍රේම කතා නවතා මොහොතක් අපි අවට බල පැල්ලම් වලට ඇමයිලේස් ප්‍රෝටීන පැල්ලම් වලට ප්‍රෝටියේස් මේද පැල්ලම් වලට ලයිපේස් ත්‍රිත්ව එන්සයිම ක්‍රියාකාරීත්වයෙන් සියලු පැල්ලම් ඉවතට බබල් රොෂින් පවුඩර් මනුසත් බව ලැබ ධර්මයේ හැසිරෙන්නට පමාවන්නේ කිමද මිනිසුනි ගේපද පූජ රාඹකන සිතාර්ථ හිමි සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ Sampatnam, mirengu apas.
මේ රටට මේ ලෝකයට සින්දුවක් කරලා අවුට් කරනවා වෙනුවට ඇය මේ බිහිකලේ සංස්කෘතියක් සිංහල ගීතයේ අර සංස්කෘතික ගැහැණිය කියන චරිතය දශක ගණනාවක් පුරාවටම සංගීත ලෝලීන්ට ගෙන ආවේ ඇය විශාරද චරිතා ප්‍රියදර්ශනී පීරිස් ඇත්තටම චරිතා ප්‍රියදර්ශනී මහත්මිය ඔබේ නිර්මාණයක් වෙනුවෙන් ගීතයක් තෝරගන්නකොට ඔබ මොනෝහරි විශේෂ නිර්ණායකයන් අත්හදා බලනවද මෙන්න මේ ගීතය නෙමෙයි මම තෝරගන්නේ මේ ගීතය කියලා කියන්න හිමයි මුලින්ම ඇත්තටම ගීපද රචනය සංගීතය සහ ඉතින් දැන් අර මගේ ස්ටයිල් එකක් තියෙනවනේ හැබැයි උනට දැන් මං එහෙම හිතුවාට මට හිතුණා දැන් දැන් මෑතකදී මම අලුත් ගීත කිහිපයක් පටිගත කළා තිල්නර හුණගේගේ ගීතයක් පටිගත කළා ඉතින් ඒ ඒ ගීතවල අර මං මං ටිකක් වෙනස් විදිහකට ඒ ගීත ගායනා කළේ ඉතින් ගීපද රචනාව ගැන අතරම ටිකක් සැකලිමත් වෙනවා ඒ කියන්නේ මහා දේවල් නොකියුවට පබසර තංජනගේ කිව්වා වගේ දැන් සම්මන්ත්‍රණයක් තියලා අපිට කියලා දෙන්න දේවල් නොවුනාට තීරණය දැන් අපි එහෙම ඒකට උදාහරණයක් මම කියන්නේ දැන් එම් එස් ෆර්නැන්ඩෝ මහත්මයාගේ ගීත කලාව ගත්තම කොච්චර ගැඹුරු දර්ශනයක් තියෙනවද හැබැයි හරි සරලයි ඉදිරිපත් කරන විදිහ ඒ නිසා මම හිතනවා හැම එකකම අර ලොකු වචන දැම්ම පළියෙන් ඒක එහෙම වෙන්නේ නැහැ නමුත් ඒක ඇතුලේ අර අන්තර්ගතය ඊට හොඳ වෙන්න ඕනේ කියලා මගේ මම පෞද්ගලිකව ඒක හිතන දෙයක් ඒත් එක්කම මම ආසයි අලුත් වෙන්න දැන් මොකද ඒක මට තේරෙන්නේ මගේ පුතා මට ළඟදි ගීතයක් කරා මහාචාර්ය සුනිල් ආරියරත්න රචනා කරපු චන්දීප ජයකුඩි පුතා තමයි සංගීතවත් කළේ ඔබේ අහසේ කියලා ඉතින් ඒකේ කරනකොට මට තේරුණා දැන් අර ඒ ඒ අපේ පුතාලගේ ස්ටයිල් එක වෙනස්. ඉතින් අපි දැන් ඒකටත් අපි අනුගත වෙන්න ඕනේ. මොකද දැන් මේ අපිට එකතන නැවතිලා ඉන්න බෑනේ. මේ ලෝකේ ගමන් කරනවා. ඉතින් නිර්මාණකරණයේදී වුණත් අදහස් වලින් වුණත් ඉතින් අපි අපේ දේත් රැකගෙන අපි ඒ ගමනට එකතු වෙන්න ඕනේ. මම හිතනවා නමුත් හැබැයි මම මං හිතනවා දැන් මම නිවේදිකාවක් විදියට වසර 40ක් වෙන්න එනවා මම ජාතික රූපවාහිනියේම ලොතරැය්‍ය අපේ වාසනාව කියන වැඩසටහනේ අවුරුදු දැන් 37ක් එක දිගට හැබැයි ඉතින් අනන්‍යතාවයකුත් ඇති කර ගනිමින් මේ හැම කාලවකවානුවටම සකස් වෙමින් මම ගමනක් ආවා ඉතින් ගොඩක් වෙලාවට ජාත්‍යන්තර කාන්තා දිනයේ දවසට මට කියනවා කාන්තාවන්ට කියන්න කියලා මම හැමතිස්සෙම හිතන දෙයක් අපි දෙන්න හැම වෙලෙම කතා කරන දෙයක් තමයි මට තනුව වෙන්නත් බෑ තනුවට මං වෙන්නත් බෑ අනිවාර්යයෙන් ඉතින් අපි දැනගන්න ඕනේ අපි දෙන්න භූමිකා දෙකක් හැබැයි මේ දෙක තුල අපි කොහොමද මේ ගමන යන්නේ කියලා මේක බොහොම සුහදව දැනුම බෙදා ගනිමින් ආදරෙන් ගියොත් අපිට ගොඩක් දේවල් තනුවට මගෙන් ගන්නත් පුළුවන් මට තනුවෙන් ගන්නත් පුළුවන් මේ මේ මේක තමයි වටින්නේ මේ මේක අපි කාටවත් බැහැර වෙන්න බෑ මේ සමාජයෙන් අපි ඔක්කොම මුණ ගැහෙනවා කතා කරනවා අපි හැමෝම මේ සමාජයේ කොටස් කරුවෝ හැබැයි චරිත ප්‍රදර්ශන මහත්මිය දැන් ඔබ සංයුක්ත තැටි එහෙම නැත්නම් ගීත ඇල්බම 3ක් හෝ 4ක් හැටියට අපිට දායාද කරපු මේ නිර්මාණ ටික ප්‍රවේශමෙන් එකින් එක පිරික්සලා අහලා රසවිඳලා බැලුවොත් එහෙම මම දන්නේ මගේ තර්කය ඒ කියන්නේ එහෙම සිංහල ගීතයේ තේමාවන් විදිහට ගත්තොත් දෙකලවර ස්පර්ශ කරපු වෙන ගායිකාවක් නැද්ද මන්දා මොකද එතරම්ම ඒ සියලු ගායනා ටික අදටත් ජනප්‍රිය වෙලා තියෙනවා තරජක කිව්වා වගේ වැල්මී වැල්වල නැතුව අවුරුදු ගීලයිස්තුවක් හැදෙන්නේ නැහනේ මෙහෙම අහන්නකො ප්‍රශ්නයක් දැන් ඔබ මේ ගී ලයිස්තු ඇතුලේ සරල ගී ගුවන් විදුලි ගී තැටිගත කරපු ගී වලට අමතරව ඔබ වේදිකා නාට්‍ය වලට මම හිතන්නේ එඩ්වඩ් ජයකුඩි මහත්මයා ලංකාවේ වේදිකා නාට්‍ය අතිශය විශාල ප්‍රමාණයක් සංගීතවත් කරපු සංගීත ශිල්පියා වේදිකා නාට්‍ය වලට සිනමා නිර්මාණ වලට ටෙලි නාට්‍ය වලට ගායනෙන් ඔබ සහාය වෙනවා මෙන්න මේ වෙනස මම කැමතියි ඔබෙන් ටිකක් දැනගන්න ඔව් ඇත්තටම ඒකත් මට ලොකු වාසනාවක් 1987 දී ආචාර්ය සෝමරත්න දිසානායකගේ පළමු
टेलीनाट्य पुंची पेटाव ये गीत ये टेलीनाट्य तेमा गीते गायना के लिए ममा तेडवरुत अपियालु केला में दरुअन मेनुन गायना कर गीतिया माल कैकुलु पोकुरु आगे केला ये तेक बी सी तुंग पेरेरा आगे मुतुलांद के ना टेलीनाट्य तेमा गीते शिल्डन प्रेमरत्न महात्म्य संगीत सेपुए इतम रोलैंड फर्नांडो महात्म्य पूजा टेलीनाट्य तेमा गीते गायना कलती नो थिंग वेदिका नाट्य वल्टत गीत गायना कलत दल एडविन पीरिस महात्म्य दल वेदिका नाट्य थिंग मम अतम मगे जीवित पब्बसर मम हेम गुडा देवल मंग आसाई निर्माण कराई मंग इसलम जीवित तीरदूना मगे थिंग ये खाल वकमाणु वलट गेलपे मिंद मम मगे जीवित अरगन गए इतने समहारते पुड पसटे अन्ना नमूत और हतली अग्गे अट पास मम मगे नवती अद्यापन कटू आरंभ कला मगे गेदरी गुड़ाकदाव कला मठ एक हरी सतुट एक मठ हरी सतुट मैग्र हरी आसाई एक निश्रद पनास हतर कि तम मम शास्त्रपति उपाधि इवर कले थिंग एक मंख्या अद्यापने हेम बेला वक्त उबट पुलवा काले होयागन काले नैत्ते ने उबट उबट पुल हेमदेम कलम आकरण कर उबे जीवित दिन उबे आते निशा अपिट पुलवा अपि वेनुवेन अपे जीवित वाले तीरण गण ඉතින් කාල කලමනාකරණය කරගනිමින් හැම භූමිකාවක් තුළම සාර්ථකව හැසිරෙන්න පුළුවන් කාලය කලමනාකරණය කරගනිමින් කාන්තාවකට අනිවාර්යයෙන්ම ඉතින් මම හිතනවා මම ඒක ජයග්‍රහණය කරලා තියෙනවා මම එහෙම මම ඇත්තටම එහෙම කම්මැලි නෑ මං ගෙදර වැඩ කරනවා ගෙදර හැම වැඩක්ම කරන්නේ මම ගෙදරදි මම සාමාන්‍ය ගෘහණියක් හැබැයි මම निर्माण करनेट प्रसंगे कट गि हम मम कलाशिल्पिनिया गुआन विदुलियट हम मम प्रवृत्ति निवेदिका वा वेडसटहन गुआन विदुलियत मम वेडसटहन देखा किदरी फत करण मत के रेंदन गी वेडसटहन सह यदापुर चित्रपाटे गिंकिन वेडसटहन मगे बाप्पा जयंत पीरिस महात्म्य तेक थिंग अपे खला पाउलक अलुतेन देंगे पाउलट थव गुडा कायक तेलातीन चतुरिका पूर्णिका इवगे पेशलला गायानला हेमोम इथिंग मम हितर देंगे थिंग ए निशा आपिट गुडा देवा शेयाकर गाण तीन मुकद देंग एगुलात निवेदन शेस्ट्री इन इथिंग मंग हेमविले आशीर्वाद करना मगे थवत् नेगडी अंदे दिन एक माध्य शेस्ट्री इन्नवा चमाली सह निरंजला ऐदें अपात्र है नमूत ऐत निवेदिका वक विधिट वेडकला थिंग मे उमिक पुता अलगे दूलगे कला काट उदव करमीन थिंग भूम मध्यम प्रतिपदावे हिमिंगवन क्यों පදනම ශක්තිමත් වෙන තරමට ඒක උඩ ගොඩනගන්න පුළුවන් ගොඩනැගිල්ල තට්ටු ගානක් උසට ගොඩනගන්න පුළුවන්. අපි මේ ගීතයෙන් පස්සේ මොන ගහන්නේ අද ජාතික රූපවාහිනියේ සඳුරු සොයාමේ මිටියාවතේදී එතනදී මොන ගහමු. net කෙවෙනි බොඳ කල අහිමිසෙනහස. ගීය පද ධර්මරත්න පෙරේරා. සංගීතය ආචාර්ය රෝහණ වීරසිංහ. सित मगी
තරං ඉක්මනින් සඳරූ සොයාමය ගත වුණු වෙන දවසක් නැද්ද මන්දා. ඇත්තටම දැන් තනුජක්ගේ වැඩසටහන පටන් ගත්තේ මම ඔබෙන් අහලා චරිතා ප්‍රියදර්ශනී පීරිස් නැමැති මාධ්‍යවේදිනිය ලංකාවේ මාධ්‍ය ඇතුළු කොහොම සලකුණක් තිබ්බද කියන එක. චරිතා ප්‍රියදර්ශනී පීරිස් නැමැති ගායිකාව ලංකාවේ රේඩියෝ ටෙලිවිෂන් එහෙම නැත්නම් සමාජ මාධ්‍ය දැන් අතිශය ජනප්‍රිය සමාජ මාධ්‍ය තුලේ කොහොම සලකුණක්ද තියලා තියෙන්නේ අපි එතනින් අද වැඩසටහන සමත් කරන්න හිතන්නේ ඔව් මම හිතන්නේ සමාජ මාධ්‍ය කියලා කිව්වහම එතන තියෙන නියෝජනය වෙන තාරුණ්‍ය කියන කොටස ගොඩක් වැඩි ඉතින් ඒ හින්දා මම හැමතිස්සෙම එයාගේ දුවයි පුතයි එක්ක කරන නිර්මාණවලට සහ ඇගේ නිර්මාණ නැවත නැවතත් YouTube සහ සමාජ මාධ්‍ය ඔස්සේ ප්‍රචාරය කරනවට හුඟක් එයාවත් එන්කරේජ් කරන ගමන් අපි සමහර දේවල් කතා කරනවා මොකද මට මතකයි ඇගේ පුතා විවාහ වෙන දිනේදී ඇය ගීතයක් ගායනා කළා මගේ අටෙන්ෂන් එක තිබුණෙම සරිතක් අදිහා ඇත්තටම මගේ ඇසලනොත් කඳුළු ආවා චරිතක් අයි සින්දුව කියනකොට මම අර හැමතිස්සම කිව්වා වගේ අර නිර්මාණ කරුවයි සාමාන්‍ය ගැහණියයි අතර ලොකු වෙනසක් මම දකින්නේ නැහැ ඒ මව විදිහටම මම සංදීපව සහ නංගිව හදනවා බණිනවා ඒ දේවල් ඔක්කොම මම ඇස් දෙකෙන් දැකපු කෙනෙක් ඉතින් ඒ හින්දා ඇයි ගීතේ කියනකොට ඇත්තටම අකටත් සජීවීව එතනදී ඇඬුණා සහ එතන හිටපු ගොඩක් අයට ඇස්වලට කඳුළු ආවා මොකද හැමෝම මේ පවුල ගැන දන්නවා සහ ඇගේ පුතා එදා වෙන් වෙලා යනවා නමුත් ඒ දේ දරාගෙන ඒ සින්දුව ඒක සතුටු කාරණාවක් තමයි හැබැයි ඒකේ වෙන දුකකුත් තියෙනවානේ ওই කතාවත් එක්ක ඉතින් මං හිතන්නේ ඇගේ විශ්වාසය කියන එක ගත්තොත් අපේ විශ්වාසය කියන එක හිත ක්‍රියා කරන ආකාරය අනුවනේ වෙන්නේ. ඉතින් එතකොට ඒ හිත වෙනස් වෙනකොට අපේ මේ ආකල්ප වෙනස් වෙනවා. ඒ අනුව අපේ හැසිරීම වෙනස් වෙනවා. අපේ අවශ්‍යතා වෙනස් වෙනවා. ඒ වගේම අපේ හැඟීම් වෙනස් වෙනවා වගේම අපේ කාර්ය සාධනය වෙනස් වෙනවා. ඒ කාර්ය සාධනය වෙනස් වුනහම තමයි ජීවිතය වෙනස් වෙන්නේ. එතකොට දැන් ඔය අහන ප්‍රශ්නේ වෙනස් වෙන තැන තමයි ඇයි මේ කූට ප්‍රාප්තිය දැන් ඉන්නේ. ඒ කියන්නේ කොහොමද සමාජ මාධ්‍යයට එහෙම නැත්නම් තාරුණ්‍යයට ඇගේ නිර්මාණ තව ප්‍රචලිත කිරීම සඳහා එන්නේ කියලා කතාවක් තියෙනවා ගොඩක් වෙලාවට අපිට අලුත් වෙන්න ඕනේ නම් අපි පරණ නිර්මාණ රස විඳින්න ඕනේ අලුත් අදහසක් ගන්න ඕන නම් ටිකක් දැවැන්ත ටිකක් වයසට ගිය අත්දැකීම් බහුල හොඳ මිනිසුත් එක්ක අපි කතා කරන්න ඕනේ එහෙම නැත්නම් පරණ පොතක් අරන් කියවන්න ඕනේ කියලා. එතකොට අපිට නැවතත් අපි අලුත් වෙනවා. ඉතින් ඒ හින්දා තාරුණ්‍යයටත් මට කියන්න තියෙන්නේ මේ දැවැන්ත කලාකරුවන් රසක් එකට එකතු වෙලා තමයි මේ නිර්මාණ කරලා තියෙන්නේ. අද වගේ තාක්ෂණය උපයෝගී කරගෙනම නෙමෙයි මේකට තෝට් එකක් දීලා තියෙනවා. එතකොට
අපි අර මවයි පියයි ගීතය එහෙම ගත්තොත් එහෙම يعني බුද්ධ දර්ශනය ඇතුලේ කියලා තියෙන දේ ඒ ගීතයට මේ සමානාත්මතාවයේ හරහා කියනවා يعني මාතා පිතා දිසා පුබ්බා කියලා පූර්ව දිශාවේ අම්මයි තාත්තයි يعني හිරෙන් කියන ඒ කතන්දරය ඒ සමානාත්මතාවය يعني බුදුන් වහන්සේ බුද්ධත්වයට පත්වෙච්ච වෙලාවේ ඉඳලම කිසිම ලිංගික ભેදයකින් තොරව සියලුම දේවල් සියලුම මිනිසුන්ව සමානාත්මතාවෙන් යුක්තව සැලකුවා. එතකොට අද මේක මේ ලොකු මාතෘකාවක් වුණාට ඒක සෑහෙන කාලයකට කලින් බුදුන් වහන්සේ එවගේ අදහසක් ඉදිරිපත් කළා තිනේ. ඉතින් ඒ වගේ ගීත ඒ වගේ දර්ශනයන් يعني ෆිලොසොෆි එකක් නැතුව කිසිම දෙයක් නිර්මාණයක් ඉස්සරහට ගෙනියන්න බෑ. ඉතින් මේ පෞලේ නිර්මාණ ගත්තාම හැම ගීතයක් පිටිපස්සෙම ෆිලොසොෆි එකක් තියෙනවා. හැම එකක් පිටිපස්සෙම දෘෂ්ටිවාදයක් තියෙනවා. ඉතින් ඒ හින්දා අයිඩියොලොජි එකක් තියෙනවා. මේක අපි අධ්‍යයනය කරන්න ඕනේ. තරුණ මේ කලාකරුවන් වුණත් හරි නිර්මාණ කරනකොට එකක් ඇය කිව්වා වගේ ගීතේ පෝෂණය කරන්න කලාව පෝෂණය කරන්නත් පවතින ගීත. අද ඇවිල්ලා හෙට යන ගීත නෙවෙයි පවතින ගීත, මුමුණන ගීත, අපි හොයාගෙන අහන ගීත, ඒ වචනවලට අපි ආදරය කරන ගීත ප්‍රමාණයක් තමයි අපි නිර්මාණය කරන්නට ඕනේ. එහෙම නැත්නම් ට්‍රෙන්ඩින්ග් 1 එනවා කියන එකෙන් අපි අදහස් කරන්නේ නැහැ මේ තරුණයේ අතරේ හොඳම ගීතේ තමයි ट्रेंडिंग वन एन निकला इतको तंग लाइक्स हो कमेंट्स प्रमाण वेडी वेच प्रमाण आनु एक हेमबेन है एक मिनिसोंगे हदवते केटेंडोनी ट्रेंडिंग एंडोने हदवत ऐतुले ट्रेंडिंग एना सिंधु तमाय अत ट्रेंडिंग सिंधु अकबाट पतल ये ही ना तमाय आदर तथ्य का काय किया ने मैं वाके महान से वेला कर पो ये गीत वलट ते ने इधर का डा अवस्था वारो आकी हुआ वाके उन द पादन में किंग सकसिला ते ने वाके लेकिन ये अनु तमाय मम हिता ने कारे साधने ऐ तामत मो कुदिंग करन निसा एगे जीवित यात तारों ने अत्यक वेना सिला तामत पड़ी के लिख वाके इन्ने हिताने में हम देव बेन्ने एक निसा किला तमाय मम हुगा के लावट विश्वास कराने धनुजे बटा मत के मे चंदीप एक पाठम मे लंकावट सत्यापुअपतक हूगे छायारूपयक पलवनाट पे एक हरिहरियट उगे समाजवाद्य शावे पटंगत्त ये हूगे खड़वसम रूपे सवर्णटति ओहुहो शारण्य संबंधव कलाव पत्तिब दिन अनागत अक्सिनेबहो सम्या तीन वह එදෙන්නම කලාවට කැමති එදෙන්නටම සංගීතය පිළිබඳ හොඳ අවබෝධයක් තියෙනවා හැබැයි මං හිතන එකට හොඳම උත්තරේ තනු දෙයි මොකද තනු ගොඩක් එදෙන්න එක්ක යාළුයි මේ මං කිය උතයි දුවයි ඔව් ඒ කියන්නේ එක පැත්තකින් ඇයට පොඩි කරගාටුවක් තියෙනවා දෙන්න ටිකක් වැඩිපුර අධ්‍යාපනයට සහ තමන්ගේ අධ්‍යාපනයත් එක්ක මොකද වෙන රටවල වල ඉගෙන ගන්නකොට ලේසි පහසු නැහැ කියලා අපි දන්නවනේ දැන් මෙහෙ ඉන්නකොට අම්මයි තාත්තයි ඔක්කොම කරලා දුන්නා දැන් ස්වාධීනව කරගෙන යනකොට ඉතින් එතකොට ඒගොල්ලන්ට අර 100%ක්ම කලාවට එන්න බැරි දේ ගැන පොඩ්ඩක් චර්තයක්ගේ හිතේ පොඩි ආවනම් හොඳයි කියලාද හිතන්නේ ඇයට ආවනම් නෙමෙයි ඊට වඩා කලා කටයුතු වලට තව චුට්ටක් ආවනම් හොඳයි කියලා ඔව් ඒ දෙන්න වෙනස් මොකද මම හරිම ආස දෙය තමයි ඒ දෙන්න කැමති නැහැ අම්මයි තාත්තයි නිසා තත්වයකට එන්න මං හරි ආසයි ඇටිටියුඩ් එකට මං හැමතිස්සෙම යාට කියනවා අක්කයි ඇටිටියුඩ් එක වෙනස් කරන්න ඉපා දැන් ශාරණයට වුණත් රූපවාහිනී සංස්ථාවෙන් හරි කොහෙන් හරි යාට ඉන්ටර්විව් එකකට කතා කරාම එයා හැමතිස්සෙම අහනවා ඇයි මට එන්න කියන්නේ කියලා ඉතින් ඒක හොඳ ප්‍රශ්නයක් මොකද ඇයට දැනෙනවා ඇති සමහර විට අම්මයි තාත්තයි දැවැන්ත සේවයක් කරාට ඒක මට ඉන්ටර්විව් එකක් දෙන්න සුදුසුකමක් නෙමෙයි කියන්නේ. ඔයා හිතන්නේ ඒක කොච්චර දියුණු දෙයක්ද කියලා. දැන් හුඟක් වෙලාවට අපි බලන්නේ කාගේ හරි පිටෙන් ගොඩ යන්නේ. නමුත් ඒ දෙන්නම එහෙම නැහැ. ඒගොල්ලෝ කියන්නේ ඒගොල්ලෝ හරියට මේ විෂය ඉගෙනගෙන. ඒගොල්ලෝගේ හරි වෙලාවේ ඒ වෙලාවට ඒගොල්ලෝ මේ සිංහල ගීතයට කරන්න පුළුවන් උපරිම සාධාරණේ අම්මගේ තාත්තගේ ගෞරවය තියලා කරන්න. එතකොට සමහර හොඳ නිර්මාණයක් මේ දෙන්නගෙන් එන්න සෑහෙන කල්යයි. හැබැයි කමක් නැහැ. එහෙම තමයි නිර්මාණ බිහි වෙන්න ඕනේ. මම හිතන්නේ එඩ්වඩ් අයියත් ඒ වෙලාව ගන්නවට කැමති. අරගෙන ඒ දෙන්නගෙන් හරි නිර්මාණයක් එනවට කැමති. ඉතින් චරිතක්කගේ අර මෙහෙම නිතී අම්මා ඉතින් අර මේ හැමතිස්සෙම හුරතලෙත් එක්ක යන එකක් නේ. ඉතින් එතකොට පොඩ්ඩක් ආසයි ටිකක් වැඩි පුර ප්‍රමාණයක් මේකට එනවනම්. ඔව් ඇන්ටක දුව ඇත්තටම දුව මේ චිත්‍රපටයක එහෙම දුවයි පුතයි දෙන්නම රඟපාලා තියෙනවා. දුව සිරි රජ සිරි චිත්‍රපටේ ආචාර්ය සෝමරත් දිසානායක රේණුකා බාලසූරිය මගේ මිතුරිය චිත්‍රපටේ රඟපෑවා නංගිට. ඒ වගේම පුතා නිරාෂා ටෙලිනාට්‍යයේ ස්වාධීන රූපවාහිනියේ රඟපෑවා. හිරිපොද වැස චිත්‍රපටේ රඟපෑවා. ඉතින් ඇත්තටම ඔවුන් ඒ රංගනෙට එහෙම දායක වෙලා තියෙනවා.
අපි ඇත්තටම මේ වෙලාවේ කියන්න ඕනේ ඉතින් ඔය කලාවට මේ කට්ටියත් එකතු කර ගන්න ඕන නිසා ඉතින් අපිට තියෙනවා එඩ්වඩ් ගේ මේ පුද්ගල ගී ප්‍රසංගයක් මාරම්බරේ ඉතින් දැන් මේ ප්‍රසංගය අපි රටවට ගමන් කරනවා ඒ අතරතුරේ දැන් මට කොහොම හරි අර තරුත් කිව්වා වගේ මටත් ආසයිනේ දුව පුතා ඔක්කොම දුව එතකොට හිටියේ නෑ දුව විදේශගත වෙලා හිටියේ ඉතින් පුතත් එකතු කරගෙන අපි නිතුදැහන් කියලා ආදර ගීතාවලිය ඒක ඒ ඒ ප්‍රසංගය තනිකරම ආදර ගීතවලි නෙළුම් පොකුණ අපි ප්‍රසංගයක් පැවැත්තුවා. ඉතින් පුතාට හොඳ හැකියාවක් තියෙනවා. හොඳට සංගීත ඥානයක් තියෙනවා. බොහෝම හිමින්. නමුත් ඉතින් මම ආසයි. ඒ දෙන්නත් මේ ශාස්ත්‍රයට දායක කරගන්න මගේ ආසාවක් තියෙනවා. ඉතින් ඕනම අම්ම කෙනෙක්ගේ ප්‍රාර්ථනාව ඒක වෙන්න ඇති. ඉතින් අපි බලමු කාලය රිද දෙන්න ඕන හැමදේම. මොකටද ඉතින් නේද මේ ගහේ කටුළු කරන්නේ අංශ පැටියන්ට පීනන්න උගන්වන්න ඕනේ නෑනේ බොහොම ස්තුතියි ඔබතුමියට ඒ වගේම අපි අවුරුදු ගණනාවක් තිස්සේ රසිකයන් විදිහට අත්පොලසන් දීලා ඔබට පළ කළ සුබපැතුම අද සඳුරු සොයාමේදී පළ කරනවා සත්තකින්ම මේ තියපු අලුත් පියවර සහ අලුත් සංගීත රටාවන් සංගීත නාදයන් එක්කලා යන්න පටන් ගත්ත මේ ගමනටත් අපි බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා තව තවත් නිර්මාණ කටයුතු වැඩි වැඩියෙන් අපිට තිළින කරන්න ඔබට ශක්තිය ලැබේවා කියලා. ඔව් ඇත්තටම මමත් ජාතික රූපවාහිනියට ස්තුතිවන්ත වෙනවා මේ වගේ කාලෙක මේ වගේ යහපත් ගීතයට ඉඩක් වෙන් කළාට විශේෂයෙන්ම බබල් ආයතනයටත් මම ස්තුතිවන්ත වෙනවා මොකද හොඳ දැන් මගේ ගීත තෝරා ගැනීමේදී මම නෙමෙයි ඇත්තටම තේරුවේ ඒ ආයතනය. ඉතින් නමුත් සමහර ගීත තිබුණා 1987 විතර ගායනා කරපු ගීත මම මට දැන් මතකත් නැහැ. ඒ කියන්නේ මම ලොකු ගීත ප්‍රමාණයක් ගායලා නැහැ. නමුත් ඉතින් අර අපි වැඩි කියන්නේ නැහැ ඒවා. නමුත් එහෙම ගීත තෝරලා තිබුණා. ඉතින් මට පුදුම හිතුණා ඒ කියන්නේ කොච්චර ඉවක් තියෙනවද කොච්චර බලලා තියෙනවද ගායන ශිල්පියෙක් ශිල්පිනිය තෝරා ගන්නකොට ඔහුගේ හෝ ඇයගේ ගීතාවලිය ගැන. ඉතින් ඒ නිසා මම ස්තුතිවන්ත වෙනවා ඒ වගේම සිදත් සොමසුන්දර මහත්මයාටත් මම ස්තුතිවන්ත වෙනවා ඉතින් ඉතාම ලස්සනට සංගීත අධ්‍යක්ෂණය කළා මේ වැඩසටහනේ හැමෝටම කණ්ඩායමටම රංග ඇතුළු ස්තුතිවන්ත වෙනවා සමුගන් ඉස්සල එක දෙයක් කියන්න ඕනේ මගේ ප්‍රාර්ථනාවක් තිබුණා චරිතා ප්‍රියදර්ශනී කිව්වොත් අඳුමතරමේ ගීත තුනක් හරි මතක් වෙනවා නන් ලොකු දෙයක් කියලා මං හිතනවා මං ඒක ජයග්‍රහණය කරා ඒ නිසා ජීවිතේ හැම වෙලාවෙම අනන්‍යතාවයක් කුමන ශේෂ්ත්‍රයේ හෝ ඔබ ගොඩනගා ගන්න ඔබ ඔබම වෙන්න ඒක තමයි හොඳම දේ බොහොම ස්තුතියි ඔබතුමියට නිදුක් නිරෝගී දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා තරංජක්ගේ බොහොම ස්තුතියි හද වැඩසටහනට සම්බන්ධ වුණාට නොවරදමාම ලබන සෙනසුරාදාත් මේ වෙලාවට සඳුරු සොයාමේදී මුණ ගැහෙමු සුබ රාත්‍රියක් ඔබට වසත් කල වැයෙන සෙනෙහසේ වෙනනද ගේපද ආචාර්ය අජන්තා රණසිංහ සංගීතය ග්‍රේෂන් ආනන්ද Thank you.
වන කුණු යලි රෙදි පිළිමත තැන්පත් වීම වළක්වන anti redeposition polymer තාක්ෂණයෙන් bubble machine powder.